හෙලෝ. හෙලෝ. ආයුබෝවන්. ඔව් ආයුබෝවන් ආයුබෝවන්. ඔව් ලෝන් ප්ලස් ආයතනයෙන් කතා කරන්නේ. කතා කරන්න. ඔව් මිස්ටර් අබේසේකර. ආ අබේසේකර මේ වෙලාවේ මට කතා කරන්න පුළුවන් කමක් නෑ හැබැයි. ඇයි ඒ? මේ මම අබේසේකර මහත්මයාට කතා කරන්නේ? ඔව් මම බිසි වෙලා ඉන්නේ මේ වෙලාවේ. අහා. මේ කතා කරන්න විදියක් නෑ මොකද දන්නේ නෑ ප්‍රශ්නේ. ගොඩක් බිසිද? ඔව් ටිකක් බිසි කියන්නකෝ. මොනවාද බිසි වෙන්නේ මොනවාද? මම මේ පොඩි වැඩක ඉන්නේ ඒකයි. මොකද්ද වැඩේ? ආ? මොකද්ද වැඩේ? ඔව් මහත්තයා ගත්තේ. නෑ අබේසේකර මහත්තයා ඇයි මේ බිසි? මට වැඩ වැඩි ඒකයි. මොකද මොනවාද කරන වැඩ? රාජකාරි තමයි ඉතින් මහත්තයා. ඔය පොඩි අයිඩි කාඩ් නම්බර් පොඩ්ඩක් කියන්න අබේසේකර මහත්මයා. මට මතක නෑ ඒකයි අමතක වෙනවා ඒවා. ආ මා අසනීපයක්ද ඒක මොකද්ද? ඔව් අසනීප තත්ත්වයක් තමයි නේද අමතක වෙන එක අසනීප තත්ත්වයක් ඔව්. ඒ කියන්නේ මොකද්ද ඒ ලෙඩේ? ලෙඩේ මං හිතන්නේ අර අමතක වෙන සම්බන්ධ එකක් තමයි ඒක ඒ ලෙඩේ නමත් අමතකයි. ආ ඒකත් අමතකයි? ඔව් අමතක වෙලා තියෙන එකයි සීන් එක. ඔව්. ආහා. ඔව් ඔව්. පොඩ්ඩක් මතක් කරන්න උත්සාහයක් දරන්න. හා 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 හා. ඒ කියන්නද ගත්තේ? නෑ මං ලයින් එකේ ඉන්නම් පොඩ්ඩක් මතක් කරන්න අයිඩෙන්ටි කාඩ් නම්බර් එක පොඩ්ඩක් මතක් කරන්න බලන්න. නෑ අමතක වෙලා තියෙන මතක් වෙන්නේ නෑ මහත්තයා. ආ මේ පර්ස් එකේ තියෙන අයිඩෙන්ටි කාඩ් එක අරන් කියවන්න. පර්ස් එක කොහෙද තියෙන්නේ කියලා මතක නෑ මහත්තයා ඒකයි ප්‍රශ්නේ. ආ ආ ඔන්න ඔයයි ප්‍රශ්නේ. ඔව් ඔව් පොඩ්ඩක් මම මතක් කරා මතක් වෙයි මතක් කර කර ඉන්න. මං ඉන්න ලයින් එකේ ඒක අවුලක් නෑ. නෑ මේ කමක් නෑ මට මං බිසි වෙලා ඉන්නේ ඔබතුමා පස්සේ ගන්නකෝ මේ වතුර යනවා බටෙන් ඒකයි. ආ මොකද්ද බටේ? බටේ කැඩිලා. කැඩිලා තියෙන්නේ? ඔව් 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 ඒකයි බලන්න මේ බටෙන් වතුර යනවා. පරිස්සමෙන් පරිස්සමෙන්. හරි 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 හරි. හරි පරිස්සමෙන් හරි. ඔබතුමා සටහන් කරගත්තද අවශ්‍ය ටික? ප්‍රශ්නයක් නැද්ද? ඔව් ඔව් නැද්ද ලොකේෂන් එක දාගත්තද? ඔව් ඔව් ඔව්. ඒක ටික කරගත්තා. හරි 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 එහෙනම් බොහොම ස්තුතියි. හරි. හරි හරි එහෙනම් කොරයි මට. ආ. හරි හරි. හරි ස්තුතියි ඈ. හරි හරි ස්තුතියි. ඔව්. No, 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 no..